ඉතින් ගයිස් රුපියල් 500ට වැඩි බිල් වලට මෙයාලගේ ස්පෙෂල් ඔෆර් එකක් යනවා. අයිස්ක්‍රීම් එකක් ෆ්‍රී ලැබෙනවා. Hi guys. ඉතින් ඔයාලා අද එකතු වෙලා ඉන්නේ ඩබල් ට්‍රබල් එක. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ අලුතින්ම ගාල්ලේ ඕපන් කරපු කූලර් සිටි එකට. ඉතින් ගයිස් අපිත් ගිහිල්ලා බලමු මේ අලුත් වැඩේ මොකක්ද කියලා. එහෙනම් ගයිස් let's go. ඉතින් ගයිස් දවසින් දවස අලුත් වෙන ගාලට මේ අලුතෙන්ම ආපු කූලර් සිටි එක තියෙන්නේ චීන කොරටුව මැද පාරේ සංඝාරාම ඉස්සරහා. ඉතින් ගයිස් මේ ගෝල් කූලර් සිටි එක ඕපන් කරේ අගෝස්තු 13 වෙනිදා. අගෝස්තු 13 වෙනිදා ඉඳලා අගෝස්තු 31 වෙනිදා වෙනකන් ස්පෙෂල් ඕපනින් ඔෆර් එකක් තියෙනවා. ඉතින් ගයිස් රුපියල් 500ට වැඩි බිල් වලට මෙයාලගේ ස්පෙෂල් ඔෆර් එකක් යනවා. අයිස්ක්‍රීම් එකක් ෆ්‍රී ලැබෙනවා. ඉතින් ගයිස් මේ චාන්ස් එක මිස් කරගන්න එපා. ඔයාලත් ඇවිල්ලා චාන්ස් එක ගන්න. එන්න ගයිස් අපිත් එක්ක උඩට යන්න. ඉතින් ගයිස් මෙතන ෆොටෝ බූත් එකක් තියෙනවා. ඉතින් ලස්සන ලස්සන ෆොටෝස් ගන්න, වීඩියෝස් ගන්න චාන්ස් එක මෙතන තියෙනවා. ඉතින් අපි දෙන්නත් ලස්සන ලස්සන ෆොටෝස් ටිකක් අරගෙන ඊළඟට ඕඩර් එක දාන්න තමයි යන්න හදන්නේ. එහෙනම් ගයිස් අපි දැන් ඕඩර් එක දාමු. අපි දෙන්න මෙතනින් සිලෙක්ට් කරගත්තේ බ්ලූබෙරි පොපින් ටී එකයි ටාරෝ මිල්ක් ටී එකයි. ඉතින් මෙතනින් රෙකමන්ඩ් කරෙත් අපිට ඒ දෙක try කරලා බලන්න කියලා. ඉතින් අපි බලමු මේවා රස කොහොමද කියලා. ගයිස් මෙතන පොඩි අකරතැබ්බයක් වෙලා තියෙන්නේ. ඉතින් දැන් කියන්නකෝ බලන්න මේක රසයිද කියලා. ගයිස් මට නම් මේ දෙකම මාරම රසයි. ඉතින් ඔයාලත් තවත් අනිවාර්යෙන් මේ දෙකම try කරලා බලන්න. ඔව් ඇත්තටම මේ මිල්ක් ටී එකත් හරිම රසයි. මම ගොඩාක් බිව්වේ මිල්ක් ටී එක. ඒ වගේම බ්ලූබෙරි එකත් ඇත්තටම රසයි. එහෙනම් ගයිස් මේ ඔෆර් එක ගන්න ඔයාලා අනිවාර්යෙන්ම කූලර් සිටි එකට එන්න. එහෙනම් ගයිස් ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි.